හයි යාළුවනේ, ඔන්න මං දැන් Wi-Fi එක ළඟට ආවා. එතන චුට්ටක් බිසි වගේ හිටියෙත් නම් මොකද සෙනඟ ටිකක් ඉන්නවා. බලමු අපි. එක එක දාගන්න පුළුවන්, දාගන්න පුළුවන්. බලමු. එතන තමයි Wi-Fi දාන්නේ. දාලා ඉතින් ඔන්න මං පොඩ්ඩක් දාගත්තා, Wi-Fi එක දාගත්තා. දැන් ඉතින් යන්න ඕනේ කාමරේ. ඔන්න බලන්න ලස්සන කොහොමද කියලා වීව් එකේ ලස්සන, අපේ ඇකොමඩේෂන් එකේ ලස්සන. ඉතින් දැන් මේ සමහර කට්ටිය නිදි ඇති, සමහර කට්ටිය වැඩට යනවා ඇති, සමහර වැඩ ඇති. මං හිතන්නේ ඒ විදියටයි. ඉතින් ඔයාලා කියන්න තියෙන්නේ ඉතින් පරිස්සමෙන් ඉන්න කියලා. වෙන නම් ඉතින් කියන්න නෑ, පරිස්සමෙන් හැමදේම කරගෙන ඉක්මනින් තමන්ගේ රට ගම් රට බලා යන එක තමයි ඉතින් තියෙන්නේ. ඉතින් ඉක්මනින් තමන්ගේ රාජකාරිය කරගෙන. අපිත් ඇවිල්ලා ඉතින් මේ කාලේ ගාන මේ හින්දා ඔක්කොම පරිස්සමෙන් ඔක්කොටම සියලුම දෙනාට දෙවි පිහිටයි, සියලුම දෙවියන්ගේ ආරක්ෂාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම නවතිනවා. ඔබ හැමෝටම සුබ රාත්‍රියක්. නැවතත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔබ සැමට සුබ රාත්‍රියක්. ජය වේවා.